සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද ටෙක් ඩිසල් ලයිව් ප්‍රෝග්‍රෑමර්ස් සමග එකතු වෙන සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම ඔයාලට කියන්න යන්නේ අද Kinemaster app එක. Kinemaster app එක ගොඩක් අය වීඩියෝස් හදන්න යොදා ගන්නවා. ඒ යොදාගද්දී වීඩියෝස් මේකේ මේ උඩ තියෙන විදිහට watermark එකක් made with Kinemaster කියලා Kinemaster ලාගේ වැටෙනවා. ඒ මොකද අපි පේ කරන්න නැතුව ගන්න නිසා මොකද සල්ලි ගෙවලා ගන්නවා නම් මේ app මේ විදිහට වැටෙන්නේ නැහැ. ඒ වුණාට අද මම ඔයාලට කියන්න යන්නේ මේ app එකේ තියෙන made with Kinemaster කියන watermark එක අයින් කරලා කොහොමද app එක use කරන්න කියලා. ඒ කියන්නේ සමහර අය කියන්න පුළුවන් වෙන software එකක් යොදා ගන්නවා කියලා. මම software එකක් යොදා ගන්න නැහැ. ඒකට මම යොදාගන්නේ මේ Kinemaster app එකම තමයි. අලුතෙන් download කරනවා මේ Kinemaster app එක. එතකොට අපි කරන්න ඕනේ කලින් තියෙන Kinemaster app එක අනිවාර්යෙන් uninstall කරලා ඉන්න ඕනේ. ඒ කියන්නේ made with Kinemaster කියලා මේ watermark එකේ වැටෙන app එක uninstall කරලා ඉන්න ඕනේ. හරි අපි බලමු කොහොමද කරන්න කියලා. ඔයාලගේ Chrome browser එක මේ ආකාරයට open කරගන්න. open කරගෙන මෙතන search කරන්න redival කියලා site එකක් තියෙනවා. ඒක මෙහෙම Google search කරාම යට තුන්වෙනියට තියෙනවා top games කියලා එයාලගේ website එක. මේ තුන්වෙනියට තියෙන එක top games redival download Android apps and games. ඒක ඇතුළට ඔයාලා යන්න click කරලා ඒ ඇතුළට ගියපුවාම එයාලා website එකේ Android app ගොඩාක් තියෙනවා මේ විදිහට පල්ලෙහාට. ඒතර අපිට Kinemaster app එක ගන්න ඕන නිසා මෙතන search here කියන තැන Kinemaster කියලා type කරගන්න මේ ආකාරයට. මම කලින් type කරලා තිබ්බ නිසා ඒකේ පෙන්නනවා. ඊට පස්සේ Kinemaster app එක එතන type කරලා Kinemaster කියලා ඊළඟට search කරන්න. search කරපුවම මේ ආකාරයට Kinemaster app එක එනවා. ඒ app එක අපි කරන්න ඕනේ උඩ click කරලා මේ විදිහට click කරපුවාම app එකේ විස්තරات එක්කම එනවා description එකෙත් එක්ක. ඒකේ description එකත් එක තියෙන එකේ පහළටම යන්න ඔයාලා. පහළටම ගියපුවාම මේ ආකාරයට ගියපුවාම මෙතන තියෙනවා මම ඔයාලට පෙන්නන්න draw කරලා go to download page කියලා තියෙනවා. ඒක උඩ click කරන්න. ඒක උඩ click කරාම new tab එකක් open වෙලා අලුතෙන් එනවා. ඒකේ තියෙනවා මේ download කරන්න ඕන link direct link තියෙනවා. මේ ඒකෙදී අපි තෝරගන්න ඕනේ මේ උඩම තියෙන download pro apk කියලා version 4 කියලා තියෙන එක. ඒක උඩ click කරන්න. ඒක උඩ click කරපු ගමන් මේ විදිහට යටින් එනවා do you want to download Kinemaster video editor කියලා. මේ again කියන්නේ මම කලින් download කරපු නිසා අපෝ මෙතන download දෙන්න ඔයාලගේ ආවම ඒකේ ආකාරයේ download වෙනවා දැන්. මේ විදිහට download වුණාම සාමාන්‍ය පරිදි app එකක් install කරන විදිහටම ඒකට touch කරලා app එක install කරගන්න. මම එහෙම install කරගෙන app එක download කරගෙන මම මේ install කරගෙන ඉන්නේ. මේ තියෙන Kinemaster app එකේ මම install කරගත්ත එක ආපහු කලින් එක නෙවෙයි. ඒ app එක අපි open කරගෙන බලමු. මේ ආකාරයට මම open කරනවා. open කරපුවාම ඔයාලට පේනවා ඇති. මෙතනදී මම කියන්න ඕනේ මම කලින් Kinemaster එකේ හදපු වීඩියෝස් තමයි මෙතන මේ පෙන්නන්නේ. ඒ කලින් Kinemaster එකේ හදපු ඒවා. එන Kinemaster logo එක තියෙනකොට ඒ වුණාට දැන් මම මේ Kinemaster app එකේ දැන් logo එක පෙන්නන්නේ නැහැ. ඒක මම ඔප්පු කරලා ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට මම කලින් හදපු එක මේ උඩම තියෙනවා untitled 3 කියලා. මම ඒක open කරගන්නවා මේ ආකාරයට. ඒක open කරගත්තාම මේ විදිහට මම කලින් හදපු වීඩියෝ එක තියෙනවා. ඒක අපි බලමු මෙතන play කරලා. මේ ඔයාලට පේනවාද වීඩියෝ එක උඩ කොහෙවත් made with Kinemaster කියන logo එක නැහැ. හොඳට බලන්න. මම බොරු කියනවනම් ඔයාලටම පේනවා ඇති මේ app එක ගත්තාම අපි Kinemaster එකෙන් වීඩියෝ එක හැදුවේ නැති බවට ඔප්පු වෙනවා. ඒ කියන්නේ pay කරන්න ඕන කිසිම දෙයක් නැහැ. ඔයාලට පුළුවන් මේ විදිහට මේ app එක download කරගන්න. ස්තුතියි මාත් එක්ක රැඳිලා සිටියට හැම සියලු දෙනාටම ඔයාලගේ හයිය තමයි මට හැම දෙයකටම වමනා වෙන්නේ. ඉතින් මතක ඇතුව subscribe කරන්න මාව. bell icon එක අතවන්න, like එකක් දාන්න, comment එකක් දාන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි එනවා. ජය වේවා.